Vini Production. හරි. එතකොට දැන් මම මොකද්ද මේ ඇඳලා තියෙන්නේ? මකරෙක්. මම ඇඳලා තියෙන ශ්‍රී ලංකා සිතියමේ කොටසක්. මේ තියෙන ගෝල් ෆේස් එක. මේ තියෙන ෆෝක් සිටි. අපි එතකොට පහර දෙන්න ඕන කොතැනටද? ෆෝක් සිටි එකට. අපි පහර දෙන්න ඕන ගෝල් ෆේස් එකට. අපි උදේම යනවා රැස්වීමට. රැස්වීම ඉවර වෙච්ච ක්ෂණික ඇවිල්ලා පහර දෙන ගෝල් ෆේස් එක. අරගලේ අලකොල්ල දානවා. දැන් කහඳව මහත්තයා ඔය මිනිස්සු ඒ අරගල කරන්නේ රට වෙනුවෙන් නම් දැන් ඔය මනුස්සයන්ට ගහපුවම අපිට ලැබෙන බෙනිෆිට්ස් මොනවද? රුපියල් 5000 පප් පැකට් එක ගල් අලක බෝතල. තවත් එකි මෙකි නොකි ගොඩක් දේවල් හම්බ වෙනවා. ප්‍රශ්න තියෙනවද? එක ප්‍රශ්නයක් තියෙනවා. මොකක්ද? මේ ලංකා සිතියම කොහොමද මේ මකරෙක් වගේ වුනේ? හැට උදේ අටට. එච්චරයි. ආ හරි, කහඳගම මහත්තයා ලැබි යන්නේ. කට්ටිය ලෑස්ති වෙලා ඉන්න, අපි ඇවිල්ලා ඉන්නේ කොළඹට. ඉතින් කට්ටිය ලෑස්ති වෙලා ඉන්න, ඔය ගෝල් ෆේස් එකේ ඉන්න ඔය ඇච්ච බැච්චෝ ඈ අකුල අයියන්ට ලෑස්ති වෙලා ඉන්න දෙනවා. අන්තරේ පන්නන යන්ත්‍රය ගෙනල්ලා තියෙන්නේ කහඳගම මහත්තයා. අද තමා කානිවල් කාරයෝ පාඩමක් ඉගෙන ගන්නේ. මේ ආ අරුන් ඉන්නවා. අන්න. A few moments later. ඇයි අපිට එහෙම කරුවේ මහත්තයෝ? අපිට ගොඩ යන්න දෙන්න අයියෝ මොකද්ද මේ කරපු අපරාධය? අපි ගැහුවෙත් නෑ ගහන්න ආවා විතරයි. මේ මචං මොකෝ වෙන්නේ? මොකොත් නෑ ඉතින් අවුව පොඩ්ඩක් සැර එච්චර තමයි ඉතින් වෙන මොනවද? වෙන නම් මොන අවුල්ද නේද? වෙසක් පොහොයක් එනවා නේද ආයෙන් මහත්තයා? ඒකනේ නිවාඩු දෙයිද දන්නේ නෑ නේ. තමා කේස් එක ඉතින් සර්, අර බලන්න සර්, අරගලකාරයෝ ටික අපේ උන්ට අර වැවේ ඔබාගෙන ගහනවා සර්. කෝ මේ සාජන් කෝ කෝ මට නම් පේන්නේ නෑ මොකද. ආ, අර බලන්න සර්, අර බස් ටික ගිනි තියලා අපි ආව බස් ටික අර අර ලස්සන කුරුල්ලෝ ටික සෙට් එකක්. ෂෝක් කුරුල්ලෝ ටික ඈ. අඩු කුරුල්ලෝ ටික. සර් අර බලන්න සර්, අපිත් එක්ක ආපු උන්ට අර අර ඇඳුම් ගලවලා අර ගහනවා සර්, අර හදන. මේ සාජන් මහත්තයා වහින්න ඕනේ. වහින්න නෙමෙයි අපි අර හරියට යන්කෝ. හලෝ. හා මල්ලේ මොකද උඹලා අරගලේ උන්ට ගැහුවද? ගැහුවා කියන්නේ උන් අපිට ගැහුවා, අපිට උන් ගැහුවා. මට උඩු කෝ බස් එක? බස් එක ටීවී එකෙන් බලනවා.